එක දවසක් එක පුතෙක් යනවා පාටි එකට. මේ පුතා ඒ පාටියේ ඉන්නකොට මෙයාගේ අම්මගෙන් එනවා මෙයාට දුරකථන ඇමතුම්. එකක් දෙකක් තුනක් විතර ආවා. නමුත් මේ පුතා හිතනවා මේ කෝල් එක ආන්සර් කරොත් මට ඉක්මනට ගෙදර යන්න වෙයි. ඒ හින්දා ගෙදර ගිහිල්ලාම අම්මට කතා කරනවා කියලා මේ පුතා හිතාගත්තා. නමුත් ඒ කෝල් තුන එහෙම්මම කෝල් 15ක් දක්වාම අම්මගෙන් එක දිගට මේ පුතාට එන්න ගත්තා. නමුත් එක කෝල් එකක්වත් ඒ පුතාට ඒ වෙලාවේ ආන්සර් කරගන්න බැරි වුණා. ගෙදර ගිහිල්ලාම අම්මට කතා කරනවා කියලා හිතුවා. මේ පාටි ඉවර වෙලා මේ පුතා ගෙදර ගිහිල්ලා බලනකොට ඒ ගෙදර සාලේ මැද අම්මා වැටිලා හිටියා. අම්මගේ අතේ අර අම්මගේ මොබයිල් ෆෝන් එක හිර වෙලා තිබුණා. මේ පුතා පුළුවන් තරම් ඉක්මනට අම්මා රෝහල් ගත කරත් නමුත් අම්මගේ ජීවිතේ ඒ වෙනකොට අම්මා දාලා ගිහිල්ලා. ඒ අම්මා ජීවිතේ නැති වෙන වෙලාවේ මේ පුතාට තමයි ඒ කෝල් 15 මරන් තියෙන්නේ. මේ පුතා තමයි ඒ වෙලාවේ මතක් වුණේ.